தெருவான் சரணாய் ஆயிப்போவான் தாம் பாசால் கெட்டி சட்டான் அட்டசரேனியே அதருவினி பாடம் பிரிவேன தாம் பாசல் அப்பே யூடியூப் நாளிக்காவே லேசியங் பாசுவிங் இகனகான் கமதி தருவான்ட மே விதியே கெட்டி சட்டான் மாலாவாக தாம் பாசால் பாடங் வலிங் இதிரி பாச்கரானி ஹயாத்தாட்ட நவைய ஹமசரேனிய கட்டம் தர்மாச்சாரிய தாம் பாசல் அவசான விபாகே ஏ ஸ்ரேனி சந்தாத் அப்பி மே விதியேட கெட்டி சட்டான் இதிரி பாச்கரேனோ பாடன் சாக்கச்சாவனுத் குடாக் அப்பி கரலத்தியனோ பாலி அபி தர்மிய கொட்டாஸ் இதின் பிரிவேன தாம் பாசல் அப்பே நாளிகாவத்திக்கு சம்பந்து உனுத் ஒப்பட்டே ஹெமதையாக்ம திகட்டம் ஹதாரன்ன புலுவான் இதின் தன்னக்கி என்ன தவத்தி ஆளுவான்டாத் பிரிவேன தாம் பாசல் அப்பே யூடியூப் நாளிகாவகன தெனுவாச்கரான்னு கீழ மதக்கரணுவா ஹுந்தா இதுவே புதே அப்பி பலமு சுபேசி பஸ் தெப்பலமு தெலவ யாபத சலசனக்கி என்ன அட்ட ஸ்ரேனியே ஹதரவினி பாடமே அப்பி அவதானியமுகரான்டோன கருணு முனுவந்த கீழ பலமு பலவினி அங்கே ஜனசமாஜே விவிதாம்ச மெனவிங் பவத்வா கெனீம உத்தேசா அவசியதே குமக்த கீனிக்க அப்பி அவதானியிட்ட யொமுகரணும் வினய பெனவீம அத்தியாவசிய வினய கருக்க பவ எமினத்னாங் ஹிக்மென்ன சுபாவே ஜனசமாஜே எக்கேக அம்ச தியனவா ஏ எக்கேக அம்ச ஆயத்தன ஏ ஹெம எக்கதீம வினய பவத்வா கெனீம எமினத்னாங் ஹிக்மீமங் ஏ தெனட கெலபென விதியட்ட ஹிக்மீமகின் கடேது கிரீம சந்தஹா நீதி அனுபனத் பணவாகன்னட்ட சித்தவீம அத்தியாவசிய காரணாவாக் வினவா வினய பவத்வா கெனீமே வெதகத்கம முகக்த ஏ இஸ்தானே சத்திய கருக்க பாவய எமினத்தாங்க ஏ இஸ்தானே கௌரவய ரெக்க கெனீமட்ட வினய பவத்வா கெனீமே வெதகத் மார்கே முகக்த எமினா சத்திய வச்சனைய சத்திய வச்சனையாக் வச்சன பிரகாச கிரீம் தமாய் வினய பவத்வா கெனீமே பிரதானம மார்கய சத்திய பிரகாச கிரீம் வினய பவத்வா கெனீம எமினத்னாம் புருக்கீம் பன்சில் பதவல ஹத்தர வினிசில் பதே முகாக்த முசாவாதேன் வெலக்கியம் எமினத்னாங் அனுன் ரவட்டன வச்சன பிரகாச கிரீம் வெலக்கியம் முசாவாதேன் வெலக்கீம எமினத்னாங் அனுன் வச்சனேன் ரவட்வன்னி நெத்திவ சிட்டீம் இலங்கட்ட ஹத்தர்வினி அங்கே பலன் புஜ்கிலையா சமாஜே சமக கட்டீது கிரியமேதி பிரபல சங்நிவேதன காரியக் சிது கரான்னி முக்கிங்த கியனேக வச்சனேன் அப்பி சன்னிவேதனே கிள கியன்னே யம் கிசிதையாக தனுவாச் கிரீம கியனேக்கனே இதோகட்டே தனுவாச் கிரீம துவேபுதே அப்பி கரான்னே வச்சனே அப்பே வச்சன வலி ஏ சன்னிவேதனே நரக்க எமனத்னாங் வெரதி தேயக்னாங் வெரதி சன்னிவேதனையாக தனுவத் வீமாக சமாஜேட்ட வேணும் ஏனிசா தமாய் அப்பி வச்சனே அனிவாரியன்ம யஹபத் வச்சனையாக் எமனத்னா நிவரதி வச்சனையாக்ம பாவித்த கலியுத்து வெண்ணி முசாவாதையும் ஹிவத் அனுன் ரெவட்டீம் அங்க ஹத்தரக்கிங் சம்பூர்ண வேண்டோன கியல சந்தகன் வேணும் බොරුවක් සම්පූර්ණ වෙන අංග හතර මොනවද ඇත්තක් නොවීම ඒක අසත්‍ය දෙයක් වීම රවටන සිතක් තියෙන්න ඕනේ ඒ වචනේ කියන කෙනාට රවට්ටන්න ඕනේ කියන හිත තියෙන්න ඕනේ ඒ පිණිස උපක්‍රමයක් යොදන්න ඕනේ එයින් රැවටීමට පත් කරන්න ඕන පුද්ගලයා ඇත්ත නොවන අසත්‍ය වචනයක් වෙන්න ඕන රවටන හිතක් ඇතිව ඒ වචනේ ඒ බොරුව කියන කෙනා කියන්න ඕන ඒ පිණිස උපක්‍රමයක් යොදන්න ඕන එයින් රැවටීමට ඒ පුද්ගලයා ඒ වචනේ අහන පුජ්‍යලයා පත් වෙන්න ඕන. එතකොට තමයි එක බොරුවක් බවට පත් වෙන්නේ. නොතතු සංගවන සිතු කීමුත් එම සිතට නතු. ඇසුවන් දනුම් යුතු මුසා සතරඟ මිසේ දත යුතු. නොතතු සංගවන සිතු නොතතු ඒ කියන්නේ බොරුවක් ප්‍රකාශ කරින් අදහසින් කීමුත් එම සිතට නතු කියලා. ඒ කියන්නේ හිතට එකඟව කියනවා. ඊළඟට ඇසුවන් දනුම් යුතු ඒක අහපු කෙනා අනිවාර්යම පිළිගන්නට ඕන මුසා සතරග මෙසේ දත යුතු බොරු කීම මේ විදිහට අංග හතරකින් සම්පූර්ණ වෙනවා කියලා සඳහන් වෙනවා කාව්‍යසේකරේ කාව්‍යසේකරේ සඳහන් වෙන කවිය සත්‍ය නම් වූ එකම ගුණේ ඉක්මවා බොරු කියන පරලව දියුණු සිතන අයට නොකල හැකි දෙයක් නැති බව ධම්මපදයේ සඳහන් වෙති ගාතාව ධම්මපදයේ සඳහන් වෙනවා සත්‍ය නම් වූ එකම ගුණේ ඉක්මවලා
සත්‍ය කියන උතුම් වූ ගුණය ඉක්මවලා බොරු කියන පුරුදු වුණොත් ඒ පුද්ගලයාට කරන්නට බැරි කිසිම දෙයක් මේ ලෝකේ නැහැ කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ. කොහොමද? ඒකං ධම්මං අතීතස්ස මුසාවාදිස්ස ජන්තුනෝ විතින්න පරලෝකස්ස නත්ති පාපං අකාරියන්. ඒකං ධම්මං අතීතස්ස මුසාවාදිස්ස ජන්තුනෝ විතින්න මනු පරලෝකස්ස නත්ති පාපං අකාරියන්. මොකක්ද මේ කියන්නේ? සත්‍ය නම් වූ එකම ගුණේ ඉක්මවලා. ඒකං ධම්මං අතීතස්ස මුසාවාදිස්ස ජන්තුනෝ. සත්‍ය නම් වූ එකම ගුණේ ඉක්මවලා යම් කිසි කෙනෙක් බොරු කියන්නේද විතින්න පරලෝකස්ස නත්ති පාපං අකාරියන්. ඔහුට මෙලොව පරලොව තියුණුව නොසිතන අයට නොකල හැකි. විතින්න පරලෝකස්ස පරලෝක ගැන හිතන්නේ නැති ඒ ඔහුට කළ නොහැකි දෙයක් නැහැ කියලා සඳහන් වෙනවා ඒ ගාථා ධර්මයේ. බොරු කීම සම්බන්ධව දිය බඳුන් උපමාව ලබා දී ඒ ඇති සූත්‍රය. බොරු කීම සම්බන්ධයෙන් දිය බඳුනක් උපමා කරගෙන බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන සූත්‍ර දේශනාවක් තමයි අම්බලට්ටික රාහුලෝවාද සූත්‍ර දේශනාව. අම්බලට්ටික රාහුලෝවාද සූත්‍ර දේශනාව. මුසාවාදය අතහැර සත්‍ය ප්‍රකාශ කරන්න ඇදහිය හැකි පිළිගත හැකි ප්‍රිය වචන ඇති අයෙක් බවට පත්වෙනවා. අදහන්නට පුළුවන් පිළිගන්නට පුළුවන් ප්‍රිය ජනක පුද්ගලයෙක් බවට පත්වෙන්නේ මුසාව එහෙම නැත්නම් අසත්‍ය බොරු ප්‍රකාශ නොකරන පුද්ගලයා. ඇත්ත කීම අවංක භවයේ සලකුණකි. එමගින් මානව සම්බන්ධතා ගොඩනැගේ. ඇත්ත කියන එක අවංක භවයේ ප්‍රධානතම සලකුණක්. දුවේ පුතේ ප්‍රධානම ලක්ෂණය මොකක්ද? අවංකකමේ ප්‍රධානම ලක්ෂණය තමයි ඇත්ත කීම, බොරු නොකීම. මේ ඇත්ත කීම එහෙම නැත්නම් බොරු නොකීම මානව සම්බන්ධතා ගොඩනගා ගන්න මිනිස්සු අතර අපි අතර සම්බන්ධතා ඇති වෙන්න ගොඩක් වැදගත් වෙන ගුණධර්මයක් දුවේ පුතේ. සත්‍යවාදියාගේ ලක්ෂණ ඔන්න සඳහන් වෙනවා. සත්‍යවාදී පුද්ගලයෙකුගේ ලක්ෂණ බොරු. ඔව්, සත්‍යවාදී පුද්ගලයාගේ ලක්ෂණ නොවන කරුණු සඳහන් වෙන්නේ. බොරු කීම. සත්‍යවාදී පුද්ගලයා බොරු කියන්නේ නැහැ. පොරොන්දු කඩ කිරීම. පොරොන්දු කඩ කිරීම. ඊළඟට පොරොන්දු කඩ කිරීම, අනුන් රැවටීම. බොරු කීම, පොරොන්දු කඩ කිරීම, අනුන් රැවටීම කියන ලක්ෂණ අසත්‍ය වූ පුද්ගලයාගේ ලක්ෂණ. සුතසෝම ජාතකයෙන් පැහැදිලි වන්නේ, සුතසෝම කියන ජාතකයෙන් පැහැදිලි වෙන්නේ බුදුබව පතා පෙරුම් දම් පුරන බෝසතාණන් වහන්සේලා ධන ධාන්‍ය අඹුදරුවන් ආදී බාහිර වස්තු විනාශ වුණත්, ශාරීරික අංග අඟපසඟ අහිමි වුණත්, ජීවිත විනාශ වුණත් මුසාවාදයෙන් අනුන් රවටන්නේ නැහැ කියන කාරණේ. සුතසෝම ජාතකයේ සඳහන් වෙන්නේ බුදුබව පතා පෙරුම් දම් පුරන බෝධිසත්ව ඉන් වහන්සේලා ධනධාන්‍ය අඹුදරුවන් ආදී බාහිර වස්තු විනාශ වුණත්, ශාරීරික අංග විනාශ වුණත්, තමන්ගේ ජීවිතයම විනාශ වුණත් කිසිම දවසක අසත්‍ය ප්‍රකාශ කරන්නේ නැහැ, බොරු ප්‍රකාශ කරන්නේ නැහැ කියන එක තමයි සුතසෝම ජාතකයෙන් කියන්නේ. එහෙනම් අඹුදරුවන්, ධනධාන්‍ය, එහෙම නැත්නම් ශරීරාංග, ජීවිතයම විනාශ වුණත් අසත්‍ය ප්‍රකාශ කරන්නේ නැහැ බෝධිසත්වයින් කියන සඳහන තියෙන්නේ මොන ජාතක කතාවේද? සුතසෝම ජාතක කතාවේ. සම්බුදු බවට පත් උන්වහන්සේ දෙසූ ධර්මය අවබෝධ ධර්මය බොහෝ කාලයක් පැතිරී පැවතීමට ප්‍රබල සාධකයක් බවට පත්ව ඇත්තේ පාරමී ධර්මයන් තුළ තිබුණු සත්‍යවාදී ගුණය නිසා. බුදුරජාණන් වහන්සේ බුදු බවට පත් වෙලා ධර්මය දේශනා කරනවා. ඒ දේශනා කරපු ධර්මය අද දක්වා පවතින්නේ උන්වහන්සේගේ ධර්මය තුළ තිබෙන සත්‍යවාදී ලක්ෂණය. ඒ වගේම උන්වහන්සේ සත්‍යවාදීව ධර්මය අවබෝධ කරගෙන ලෝක සත්‍යයටත් දේශනා කරපු නිසා, පාරමිතා ධර්මවල පැවතුණු සත්‍යවාදී බව නිසා. අනුන් රැවටීමේ චේතනාවෙන් බොරු නොකීම විරමණය කියලා කියනවා. වෙන කෙනෙක්ව රැවටීමේ චේතනාවෙන් බොරු නොකියා සිටීම විරමණය, එහෙම නැත්නම් වෙන්වීම කියලා කියනවා. සමාදානය කියලා කියන්නේ සත්‍ය කතා කිරීම. සමාදානය කියලා කියන්නේ සත්‍ය කතා කිරීම, පිළිගත හැකි අයුරින් කතා කිරීම, අනුන් නොරැවටෙන ලෙස කතා කිරීම, සත්‍ය හෙළිදරව් කිරීම. සත්‍ය කතා කිරීම, පිළිගත හැකි අයුරින් කතා කිරීම, අනුන් රැවටෙන්නේ නැති විදිහට කතා කිරීම, සත්‍ය හෙළිදරව් කිරීම කියන කරුණු තමයි සමාදානය කියලා කියන්නේ.
තමාහා සසඳා උපමා කොට අන් අයට බොරු නොකිව යුතුය මෙය හඳුන්වන්නේ. තමන් උපමාවට අරගෙන අනිත් අයට බොරු නොකියා සිටීමට ක්‍රියා කිරීම හඳුන්වන විශේෂ වචනයක් තියෙනවා දුවේ පුතේ. මොකක්ද ඒ වචනේ? අත්ූපනායක ධර්ම පර්යාය එහෙම නැත්නම් අත්ූපනායක ධර්ම කියලා කියනවා. තමා සසඳලා තමාට තමා හා උපමා කරගෙන තමාට සම්බන්ධ කරගෙන අනිත් අයට බොරු නොකියා සිටීම අත්ූපනායක ධර්ම කියලා කියනවා. ත්‍රිකෝටික පාරිශුද්ධ සීලයට අනුව මුසාවසින් වැළකීම ක්‍රම තුනකින් සිද්ධ වෙනවා. ධම්මික සූත්‍රයට අනුව සහ වේලුද්වාර සූත්‍රයට අනුව ඒ සූත්‍ර දෙකටම අනුව ත්‍රිකෝටික පාරිශුද්ධ සීලයට අනුව මුසාවසින් වැළකීමේ ආකාර තුනක් සඳහන් වෙනවා. ඔන්න ධම්මික සූත්‍රයට අනුව කොහොමද තමන් බොරු කීමෙන් වැළකී සිටීම, ඊළඟට අනුන් ලවා බොරු නොකියවීම, අනුන්ගේ බොරු කීම අනුමත නොකිරීම. මොනවද ධම්මික සූත්‍රයට අනුව ත්‍රිකෝටික පාරිශුද්ධ සීලයට අනුව මුසාවසින් වැළකීමේ ක්‍රම තුන තමන් බොරු කීමෙන් වැළකීම, අනුන් ලවා බොරු නොකියවීම, අනුන්ගේ බොරු කීම අනුමත නොකිරීම. වේලුද්වාර සූත්‍රයට අනුව කොහොමද? වේලුද්වාර සූත්‍රයට අනුව තමා බොරු නොකියා සිටීම, අනුන් බොරු කීමෙන් වැළැක්වීම, බොරු නොකීමෙන් ලැබෙන අනුසස් කියා දීම. වේලුද්වාර සූත්‍රයට අනුව තමා බොරු නොකියා සිටීම, අනුන් බොරු කීමෙන් වැළැක්වීම, බොරු නොකීමෙන් ලැබෙන ආනිසංස ගැන කියා දීම. ඔන්න වේලුද්වාර සූත්‍රයේ සහ ධම්මික සූත්‍රයේ කියන දෙකේම ත්‍රිකෝටික පාරිශුද්ධ සීලයට අනුව බොරු කීමෙන් වැළකිය යුතු ආකාර තුන ගානේ උගන්වලා තියෙනවා. ත්‍රිකෝටික පාරිශුද්ධියට අනුව බොරුවෙන් වැළකින අයුරු පැලෑනේ ශ්‍රී වජිරඥාන මාහිමිපාණන් වහන්සේ කවියට නගා ඇති ආකාරය ලස්සන කවියකින් අපිට ඉගෙන ගන්න පුළුවන්. කොහොමද සඳහන් වෙන්නේ? බොරු නොම කියමි, අනුනුදු එහි නොම යොදමි, කියන වුනටද කිසිසේ අනුබල නොදෙමි. නිසි තැන පමණ දැන ඇත්තක්ම පවසමි, සිව්වන සික පදය මෙලෙසින් සපුරා රකිමි. ඒ විදිහට තමයි පැලැනේ වජිරඥාන හාමුදුරන් වහන්සේ බොරු ත්‍රිකෝටික පාරිශුද්ධියට අනුව බොරුවෙන් වළකින ආකාරය සඳහන් කරලා තියෙන්නේ කවියෙන්. ඇතිගුණ මකා නැතිගුණ වැනුම, දැන දැන බොරු කීමෙන් කීම සම්පජාන මුසාවාද කියලා කියනවා. දැන දැන බොරු කියන එක සම්පජාන මුසා කියලා කියන්නේ. කියන බොරු, හඟවන බොරු, කරන බොරු. කියන බොරු, හඟවන බොරු, කරන බොරු කියලා ආකාර තුනක් තියෙනවා. බොරු කියන්න පුළුවන්, බොරු විදිහට හැඟවීම් කරන්න පුළුවන්, ඒ වගේම බොරු කරන්න පුළුවන්. ගොතන බොරු, පෙන්වන බොරු, පතුරුවන බොරු ආදීන් වැළකී සිටිය යුතුයි. ඔන්න කියන බොරු තියෙනවා, හඟවන බොරු තියෙනවා, කරන බොරු තියෙනවා, ගොතන බොරු තියෙනවා, පෙන්වන බොරු තියෙනවා, පතුරුවන බොරු තියෙනවා. මේ එකකින්වත් යහපතක් වෙන්නේ නැහැ, අනිවාර්යෙන් අයහපතක්මයි සිද්ධ වෙන්නේ. ඒ නිසා ඒ හැම එකකින්ම ඈත් වෙලා ඉවත් වෙලා සිටිය යුතුයි. සත්‍යව ක්‍රියා කිරීමෙන් නිවැරදි වචන ඇති අය බවට පත් වෙනවා. පිරිසිදු මුතුවන් දත් ඇති වෙනවා. මුඛයේ සුවඳ හමනවා. ගොත නොගසන අය බවට පත් වෙනවා. සත්‍යව ක්‍රියා කිරීම සත්‍යවාදී බව නිසා නිවැරදි වචන ඇති අයෙක් වෙනවා. පිරිසිදු මුතුවන් දත් ඇති වෙනවා. මුඛයේ සුවඳ හමනවා. ගොත නොගසන තත්ත්වයට පත් වෙනවා. මේ කියන ආනිසංස ලැබෙනවා දුවේ පුතේ සත්‍ය වචනේහි ආනිසංස විදිහට. හොඳයි, එහෙමනම් අපි කතා කළේ දහම්පාසල් කෙටි සටහන් 8 ශ්‍රේණිය 4 වෙනි පාඩම සුබැසි බස් දෙපළමු දෙලොව යහපත සලසන. සුබැසි බස් කියලා කිව්වේ සත්‍යවාදී වචන කියන එක. පිරිවෙන දහම්පාසල් අපේ YouTube නාලිකාවෙන් තමයි දුවේ පුතේ මේ සාකච්ඡාව අපි සිදු කරන්නට යෙදුනේ. 8 ශ්‍රේණියේ 5 වෙනි පාඩමත් ඉතා ඉක්මනින්ම මේ ආකාරයෙන් ඔබට ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙනවා. එසේනම් තවත් හිතමිතුරන්ට අපගේ නාලිකාව පිළිබඳව දැනුවත් කරන්න, හොඳින් දහම් කාරණාවන් ඉගෙන ගන්නට අපගේ නාලිකාවත් සමග සම්බන්ධ වෙන්න, එසේනම් ඔබට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.